ආදිත්‍ය දැන් ඔන්න ඔෆිස් එකේ කල්පනා කර ඉමුඩි ගැන කල්පනා කර ඉන්නවා. ඔන්න ඉතින් ওই අවස්ථාවේදී එකපාරටම ආදි දකින්නවා ඉමුඩි මංගල තැල්ලයි සින්දුරි ගාන ඔෆිස් එකට එනවා. දැන් ඊට පස්සේ ආදිත්‍ය එක්ක කතා කරනවා. ආ බාබුජී මං ආවා කිසි ඉමුඩි කියන. ඊට පස්සේ ආදිත්‍යත් හැල්ල බලනවා. දැන් ඉතින් ආදිත්‍ය ඉම්බ්ලිත් එක්ක දැන් හිනාවී කතා කර ඉන්නවා. දැන් ඔය අතරේ මේ සිදුවීම ගැන වටේ ඉන්න ඔෆිස් එකේ සර්ලුයි කට්ටියම දැන් බලාගෙන ඉන්නවා. ඊට පස්සේ දැන් ඔහොම ඉන්නකොට ඊට පස්සේ දැන් සර් අහනවා ආදිත්‍ය ත්‍රිපාටි මොකද මේ ඔයාට වෙලා තියෙන්නේ කියලා අහනවා. ඊට පස්සේ දැන් ඉතින් ආදිත්‍ය කියනවා ආ සෝරි සර් මම පොඩි කල්පනාවක හිටියේ කියලා ආදිත්‍ය කියනවා. දැන් තාම මේ මතක ඉදි තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔන්න දැන් ඉතින් ඔෆිස් එකේ සර් කට්ටියම දැන් බලාගෙන ඉන්නවා. ඊට පස්සේ කියනවා ආදිත්‍ය ඔයාට මම අලුතෙන් ළමයි දෙන්නෙක් දෙනවා පුහුණු කරන්න මේ ඒ දෙන්න තමයි කියලා ඊට පස්සේ දෙන්න අතරට දෙනවා ආදිගේ. ඊට පස්සේ ළමයි දෙන්න එතනින් පිට වෙලා යනවා. ඊට පස්සේ කියනවා එහෙනම් ආදිත්‍ය හොඳට වැඩි කරන්න කිලිට ඉතින් වසුත් දැන් මේ දෙන්නත් එක්ක දැන් කතා කරලා හිටන් එතනින් යන්න තමයි හදන්නේ. ඊට පස්සේ උන් දැන් මාළනි සිටි හොස්පිටල් ඉන්නකොට කොලෙජ් එකේ ඉන්නකොට ළමයි එකෙක් කතා වෙනවා එහෙනවා ඉම්ලි ඉම්ලි ආපු ලස්සන කාර් එකක් ආපු සර්ුත් එක්ක ගියානේ කී කියා හිටන් කතා වෙනවා. ඊට පස්සේ ඕක ඇහෙනවා මාලීට මල් දුව නැවිලා ළමයි මොකද්ද ඔයගොල්ලෝ කතා වුනේ ඉම්ලි ආ ඔව් ප්‍රොෆෙසර් ඉම්ලි අර ආපු ලස්සන කාර් එකක් ආපු සර්ුත් එක්ක නැගලා ගියානේ. ඔව් ඇත්ත ඇත්ත සිරාටම ගියා තමයි මම නම් දැක්කගේ කියා එදින ගෑල් ළමයි කතා වෙනවා. හරි හරි ළමයි එහෙනම් දැන් ඔයගොල්ලන් ක්ලාස් එක පටන් ගන්නවා. එහෙනම් දැන් ක්ලාස් එකට එන්න ගිහිටා මාලනි දැන් උතනින් යනවා. යන්න ඉම්ලි ගන්න හිතේ තරහත් තියාගෙන ඔන්න දැන් ඉම්ලි ආරෙන් එක කාර් එකේ යන්න තමයි යන්නේ. ඔන්න අනේ දෙයිවනේ සීතම අයියා මාව බේර ගන්න එක කියන ඊට පස්සේ ආරෙන් අහනවා ඇයි බයද? නෑ නෑ මම බය නෑ ඔයා හනේ හරි වේගෙන් යන්නේ. ඊට පස්සේ අනේ සීතම අයියා කියලා ඔළුව බදාන කෑ ගහනවා. ඊට පස්සේ හොඳ වැඩක් තමයි දැන් ඉස්සරහට වෙන්නේ. ආරෙන් තවත් කාර් එක හයියෙන් වේගෙන් යනවා. වේගෙන් යනකොට මේක පාටම දැන් ආරෙන් බ්‍රේක් ගන්නවා. ආයෙත් සීතමයියා කියලා අද්ද ගන්න වැඩගෙන ඉන්නවා. තවත් ටිකක් දුර වහම යනකොට දැන් ආරෙන්ට තනියම hina මේ ඉම්ලි කරන වැඩ වලට. මම බය නෑ. බය වෙන්න හොඳ නෑනේ. බය වුණ මගේ ජොබ් එක නැති වෙයි කියලා තන් දැන් ඉම්ලි හිතෙනවා. ආරුණුත් දැන් හරි තරහෙන් ඉන්නේ. යාර කාර් එකේ මේ හොයලා කරපු හින්දා ඉම්ලි. ඊට පස්සේ දැන් ආරෙන් තවත් කාර් එක පාගල එන හයියේ වේගෙන් යනවා. දැන් ඉම්ලි ආරගේ මූණ දිහාත් බලනවා. ඔච්ච වේගෙන් යන්න ඕනද මහත්තයා? ඊකේ දැන් ආරෙන්ගින් ගහනවා. ඒත් ආරෙන් නවතින්නේ ආරෙන් පුළුවන් තරම් වේගෙන් කාර් එක පදවගෙන යනවා. දැන් ඉතින් ඔහොම දිගටම යනකොට එකපාර බ්‍රේක් ගමු ගම ඉම්ලි ඇවිල්ලා ආරෙන්ගේ ඔඩොක්කුවට වැටෙනවා. වැටලා හිටන් උඩ බලන් ඉන්නකොට ආරෙන්ුත් දැන් කාර් එක නවත්ලා හිටන් දැන් ඉම්ලි දිහා බලන් ආයෙත් කාර් එක ස්ටාර්ට් කරන් ආයෙත් හයියෙන් යනවා. දැන් ඉතින් කාර් එකේ දිගටම ඔහොම යනවා. ඉම්ලි දැන් ගොඩක් බය ඉන්නේ. අනේ මගේ ජොබ් එක මට හම්බෙන්නේ නැති වෙයිද කියලා තමයි ඉන්නේ. දැන් ගිහින් කාර් එක නවත්වනවා ආරෙන්ට. නවත්වන ඉම්ලි දැන් ඉක්මනට අග්ගාල බයේ ඉක්මනට කාර් එකෙන් බහිනවා. බැල හිටන් දැන් ඔහම ඉන්නකොට ආරුණු දෙහැ පැත්තෙන් ඇවිල්ලා බැල හිටන් කියනවා. දැන් ඉතින් ආරුණුත් කාර් එකෙන් බැල හිටන් එහැ පැත්තෙන් ඉම්ලි දැනට එන්න තමයි හදන්නේ. දැන්සුනා මොකද්ද මගේ ජොබ් එක? ඉතින් ඉම්ලි අහනවා. රස කියනවා මම ආරෙන් ජොබ් එක තමයි මගේ කාර් එක හොදන්න ඕන කියලා මේ ආරෙන් කියන ඉම්ලිට. මොකක් කාර් එක හොදන්න ඕන? ඊට පස්සේ දැන් ආරෙන්ගේ ඉම්ලි දෙන්නත් එක දැන් එකට එක කියව ගන්නවා. දැන් ඉම්ලි කටකාරීනේ කොහොම හරි දැන් ආරෙන් කියනවා මම ජොබ් එක දෙන්නේ ඔයාමයි කාර් එක තිබ්බ විදිහට ලස්සනට හොදපුවම තමයි ඊට ඉම්ලිට කියනවා. ඊට පස්සේ ඉම්ලි තිතින් කියනවා
ඔබ මගේ ජොබ් එකනේ අනිවාර්යෙන්ම මට දැන් ආදිත්‍ය මහත්තයාගේ හම්බෙච්ච ජොබ් එක මම නැති කරගත්තනේ අනිවාර්යෙන් මට මේ ජොබ් එක නම් ඕනමයි කිරිටන් දැන් ඉන්නේ කොහොමද දැන් කාර් එක හොදන්නම් කියලා ඉතින් ආරෙන්ට කියනවා කියලා හිතන් දැන් ඉම්ලි මොම දැන් කී කියා ඉන්නකොටම ඊට පස්සේ ආරෙන් දැන් කියනවා කාර් එක හේදුවොත් තමයි ජොබ් එක හම්බෙන්නේ කියලා දැන් කියනවා හරි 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 මම කාර් එක හොදන්නම් කියලා දැන් ඉතින් ඉම්ලි කෑ ගහා කියනවා ඊට පස්සේ ආරෙන් මෙතනින් යනවා යන්න මේ ඉම්ලි බලාගෙන ඉන්නකොට ඉම්ලි ඊට කියනවා සීතමయ్య මට ඉන්නවා සීතමయ్య මට උදව් කරනවා වගේක දැන් ඉම්ලි හැපැත්තෙන් දැන් නටනවා දැන් ආරෙන් දැන් මෙතනින් පිටත් වෙලා යන්න තමයි හදන්නේ සංග්ලාස් දෙකක් දාගත්තා දැන් ආරෙන් මෙතනින් පිටත් වෙලා යනවා ඔන්න ඉතින් ඉම්ලි කිව්වත් වගේම සීතමయ్య උදව් කරන තමයි යන්නේ එකපාරටම කාර් එක තියෙන ගියාට හොඳටම හයියෙන් වැස්සක් වහිනවා ඉම්ලි දැන් ඒක දිහා බලාගෙන hina වෙවි ඉන්නවා දිගෑරල කරන් කාරකෙම ඇද ඉම්ලි කාරක හොඳ රස්සන්ට තම හෝදන්ට පටන් අරගෙන ලස්සට දැන් ඉම්ලි කාරක හෝදනවා පැන්න පැන්නා හෝදනවා ඊට පස්සේ දැන් එහා ගෙදර ලොකු ලොකු තාත්ත දැන් වැස්සේ ගිහින් ඉතින් එනවා ඊට පස්සේ පංගජු යපර්ණයි රූපාලි දැන් කට්ටිය මිදගෙන ඉන්නවා ඊට පස්සේ කියනවා සුන්දරුත් දැන් ওই වෙලාවේ තේ අරන් එනවා ඊට පස්සේ ආ සුන්දර තේ ගෙනාවද ඊටන් ආලිටන් කට්ටිය හොඳන් තේබුන් තමයි ලැහැත්ති වෙන්නේ ඊට පස්සේ ලොකු තාත්තා කියනවා ආහද හරිම රස සුන්දර තේක ඉත කියනවා ආ ඉම්බික තේක වගේම රසම රසයි ඊට රූපාලි ඊටස කියනවා සුන්දර මට ඉම්බි තමයි තේ හදන්න රසට කියලා දුන්නේ කියලා ඊට පස්සේ පක්කචුයි අපන්න දෙන්නත් එක ඉම්ලි ගැන මතකය මතක කර කතා කරනවා ඊට පස්සේ කියන ඉම්ලි කොහෙ ඉන්නවද දන්නේ මොනවා කරනවද දන්නේ කි කිය දැන් ඉතින් ඉම්ලි ගැන පංගචුයි අපර්ණ දෙන්නත් කතා කරා ඊට පස්සේ දැන් අනිත් පැත්තේ ආරෙන් ඔෆිස් එකට එනවා දැන් ඔහොම ඔෆිස් එකට එනකොටම ආදිත්‍යයි ඔෆිස් එකේ සර් දෙන්නත් එක්ක කතා කරගෙන ඉන්නවා ඊස කියනවා සර් ඔය තමයි අපේ අලුතෙන්ම බාස් කර ඔෆිස් බැල බලන්න ආපු ලොක්ක තමයි කියලා කියනවා දැසාරෙන් කන්නන් දීම් ගලෝලට පැත්තින් දිය දැන් ආදිත් එක්ක එකට කතා කර ඉන්නවා දැන් ඉතින් බොසුයි ආදිත්‍යයි ආරණි දැන් කට්ටියම දැන් කතා කරනවා ආදිත්‍ය කියනවා මම තමයි මෙතන හොඳටම වැඩ කරන්නේ මම ඇත්ත සැටින් තමයි ඊට පස්සේ කියනවා ආරෙන් කියපේවා ඉස්සෙල්ලාම ආරෙන් මතක් වෙනවා ඉස්සෙල්ලාම මතන ගාගට දැන් හම්බෙච්ච වෙලාව එහෙම ගැන ආදිත්‍ය මතක් වෙනවා ආරෙන්න ඊට පස්සේ ආරෙන් කීප දේවල් ගැනත් ආදිත්‍ය හොඳට මතක් කරගෙන අහගෙන ඉන්නවා ඊට පස්සේ ආදි කියනවා මම තමයි හොඳටම හරියටම ලියන්නේ කීටස්සේ සර්ට් කියන ඔව් ආදිත්‍ය තිපාටි තමයි හොඳටම අපි නිවුස් පේපර් ලියන්නේ ඇත්ත හරියටම ලියනවා කීටස්සේ කියනවා මට ඒව වැඩක් නැහැ මට ඕන දේ මම වැඩ කරන්න කියලා ඊටස්සේ ආරෙන් කියනවා දැන් ඔතනදී ආරෙනුයි ආදි දෙන්නත් එක්ක එකට එක කියා කතාව බහ වැඩි යනවා. ඔහොම දැන් යනකොට දෙන්නත් එක්ක ගොඩක් දැන් තරහෙන් තමයි ආරෙන් ඉන්නේ ආදි ගැන. ආදි ඊට පස්සේ නවත්තන්න දෙන්නත් එක්කම එකටේ කියනවා. සර් කියනවා. ආදිත්‍ය තමයි මෙතන හිටතර වැඩ කරන්න කියලා ආරෙන් කියනවා. ආරෙන් ඊට පස්සේ නැතරට ආයතේ මෙතන යනවා යන්න. ඊට පස්සේ ආරෙන් දැන් හොඳටම දැන් තරහෙන් තමයි ඉන්නේ ආරෙදි ආදි මියස්තා දෙන්නත් එක්ක හොඳටම කතා කතාවෙන් දිගටම යනවා නෑ මම කරන්නේ මට ඕන ඉදි තමයි වැඩ කියලා ආරෙන් කියනවා ඊටසේ ආදි කියනවා නෑ මම තමයි හොඳටම වැඩ කරන්න මෙතන ආදි කියන ඊට පස්සේ දැන් ආරෙන් දැන් නැගිටලා හිටන යනවා තේ එකක් බොන්න කියලා තමයි ලෑත්තිලා යන්නේ ඊට පස්සේ එහෙම යනකොට ආදි දැන් නැගිටලා හිටන ආරෙන් පිටිපස්සෙන්ම ඇවිල්ලා එතනත් දැන් දෙන්නත් එක්ක කතාව මොහොම දැන් ඉන්නකොට අනිත් පැත්තෙන් ඉම්ලිත් දැන් ඉස්සරහා තමයි ඔෆිස් ඉස්සරහා තමයි දැන් කාර් එක තියෙන්නේ මොහොම දැන් ඉන්නකොට ඉම්ලි දැන් කාර් එක හොදනවත් දැන් ආදි දකින්නවා දැන් ඉතින් ආදි ආරෙනි බලන් ඉන්නවා පස්සේ දැන් ආදි අනිත් පැත්ත ඇල්ලලා ඉන්නවා ආරෙන් මේ පැත්ත බලන් ඉන්නකොට තමයි ආදි දැන් එක පාට ඉම්ලිව දකින්නේ ඔන්න දැන් ඉම්ලි කාටක හොදනවා
පස්සේ දැන් ආදිත හිතාගන්න බෑ. දැන් ඉම්දිමේ කාර් එක හොඳ දිහා දැන් බලන් ඉන්න බෑ. දැන් ඊට පස්සේ එක මොහොතකටම ආදි ටක් ගාලා ඉම්දිනේ තැනට දුවලන තමයි හදන්නේ. ඊට පස්සේ දැන් ඔතනදී ඉම්දි දැන් කාර් එක හොඳට අතුල තුල්ල හොද හොද ඉන්නවා. මම ලස්සනට කාර් එක හොදනවා ඉතින් එක පාටම ආදියලට ඉම්දි මේ මොකද ඔයා කරන්නේ? ඉස්කින ආදිත් මාත්තේ මම්මගේ මේ ජොබ් එක තමයි කරන්නේ. කියලා ආදි කුඩි ගලන එපා එපා කුඩි ගලන්න ඕනේ නැහැ මට. මගේ ජොබ් එකම හරියට කරන්න ඕනේ. ඒතුදා මට ජොබ් එක හම්බෙන්නේ. ඉස්කින කවුද? ආරේ රාටෝස් තමයි මට මේක දුන්නේ. ඊට ආදිත් කියනවා ඉම්ලි. ඊට පස්සේ ඉම්ලි ආදි දෙන්නත් එක්ක ඔතන දිගටම කතා කර බහ කර ඉන්නවා. අයියා